TikTok trending with Sanjeewa YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද මං සෙල්ලම් කරන්න යන ගේම් එක පොඩ්ඩක් බලන්න. මං කතා කරන ගමන් ගේම් එක ප්ලේ කරනවා. මේ ගේම් එක ප්ලේ කරන විදිය පොඩ්ඩක් බලා ගන්න. කොහොමද ප්‍රොෆිට් ගන්න කියලා ඉස්සරහම ලොස්ට් වෙනවා තමයි. ඉස්සරහට ලොස්ට් වෙනවා. ලොස්ට් වුණාට ප්‍රොෆිට් එකක් අරගෙන නතර කරනවා. මං මේ වීඩියෝ එක දිග ගොඩක් දුරට ගෙනියන්න බෑ වීඩියෝ එක. ඔයාලට ස්කිප් කර කර තමයි බලන්න. ඒක හින්දා ස්කිප් කරන්න නැතුව වීඩියෝ එක බලන්න අනිවාර්යෙන්ම. කොහොමද ප්‍රොෆිට් කරන්න කියලා. තව දෙයක් මතක් කරන්න ඕනේ, මගේ ප්‍රොමෝ කෝඩ් එකෙන් රෙජිස්ටර් වෙලා හිටියොත් එහෙම ඔයාලට බෝනස් එකක් හම්බ වෙනවා. බෝනස් එකක් කියන්නේ ඔයාලා පළවෙනි ඩිපොසිට් එක 1000ක් දැම්මොත් එහෙම 1000ක් බෝනස් එකක් හම්බ වෙනවා. ඒක හම්බ වෙන්නේ සතිපතා. ඒ කියන්නේ සිකුරාදා, අඟහරුවාදා, බදාදා වගේ මේ සතියේ හම්බ වෙනවා සතියේ. කවුරුත් කියන්නේ නැති දෙයක් කියනවා මං අනිවාර්යෙන්ම. මේ අලුතෙන් ප්‍රොමෝ කෝඩ් හදපු කට්ටිය ඉන්නවනේ. අලුතෙන් ප්‍රොමෝ කෝඩ් හදපු කට්ටියට මේ එයාලගේ බෝනස් එක දෙන විදිය තියෙන විදියක් තියෙනවා. ඒ කියන්නේ අලුත් ප්‍රොමෝ කෝඩ් කට්ටිය දෙන විදියක් තියෙනවා. එයාලට වඩා අපේ ප්‍රොමෝ කෝඩ් එක අවුරුදු 5කට වැඩිය පරණයි. ඒ කියන්නේ අවුරුදු 5කට වැඩිය පරණ හින්දා අපේ ප්‍රොමෝ කෝඩ් එක හරියටම වැඩ කරනවා. හරිද? මේ ගේම් එක ප්ලේ කරන ගමන් මං කතා කරන්නේ මේ ලොස්ට් එකක් ගියා. අවුලක් නෑ මං කතා කරන. මගේ ගේම් මේ ප්‍රොමෝ කෝඩ් එක රෙජිස්ටර් වුණොත් රෙජිස්ටර් වෙච්ච කට්ටියට බර්ත්ඩේ එකට ගිෆ්ට් එකක් දෙනවා. ඒ කවුරුත් දන්නේ නැතුව ඇති. බර්ත්ඩේ එකට ගිෆ්ට් එකක් හම්බ වෙනවා. ඒ ගිෆ්ට් එක හම්බ වෙන්නේ මේ ඔයාලා ෆේස්ලෑන්ඩ් ප්‍රොෆයිල් එකට ගිහිල්ලා මගේ ප්‍රොමෝ කෝඩ් එක ගහලා රෙජිස්ටර් වෙලා ෆේස්ලෑන්ඩ් ප්‍රොෆයිල් එකට ගිහිල්ලා ඒ ඩොකියුමන්ට් නම්බර් වලට ඔයාගේ ID එක දීලා යටින් දෙන්න මේ අයිඩෙන්ටිටි හදපු දවස. ඒ කියන්නේ ඉසු කරපු දිනේ දාන්න ඕනේ. මේ ඩේට් එක දාපු ගමන් ඇකවුන්ට් එක සක්සස් කියලා වැටෙනවා. ඒ කියන්නේ හෙට උපන් දින නම් අද හැදුවට මේ හම්බ වෙන්නේ නෑ. ඒ මාස හයක් විතර සෙල්ලම් කරලා තියෙනවනේ. ඔයාගේ ප්‍රොෆිට් එක ලොස් එක අනුව තමයි ඒක ගෙවන්නේ. ගෙවන්නේ කියන්නේ ලොකු ගාණක් හම්බ වෙනවා. සමහරක් කට්ටියට 2000 ගණන් හිටන් හම්බ වෙලා තියෙනවා දැනට. 150කුත් හම්බෙච්ච කට්ටිය ඉන්නවා. ඒ කියන්නේ සති ගාණක් අතරතුර ඒ විදිහේ බෙඩ් දෙක ආපු කට්ටිය ඇකවුන්ට් එක හදලා ළඟ ළඟ හදපු කට්ටියට එහෙම වෙලා තියෙනවා. මේ විදිහේ තමයි මේ හැම එක්කෙනාම කියන විදිහට ප්‍රොමෝ කෝඩ් තියෙනවා ඇකවුන්ට් හදාගන්න එහෙම එහෙම කිව්වා කියලා හදාගන්න යන්න එපා. අවුරුදු ගාන පරණද කියලා බලලා පොඩ්ඩක් පරණ අය නම් හදාගන්න. ඒ කියන්නේ අපි දැන් ඒජන්ට්, ඒ කියන්නේ 1xBet cash agent කෙනෙක්. සල්ලි ඩිපොසිට් විඩ්‍රෝ දෙකම කරනවා මම. මං ඩිස්ප්ලේ එකේ ෆෝන් නම්බර් එක දාලා තියෙනවා, මට මැසේජ් එකක් දාන්න. ඩිපොසිට් විඩ්‍රෝ දෙකම කරනවා. ඔයාලා ග්‍රුප් එකට අනිවාර්යෙන් ගන්නවා. ඒ කියන්නේ ඩිපොසිට් විඩ්‍රෝ ග්‍රුප් එකට ඔයාලා ඇඩ් කරලා තියාගන්න. එතකොට ලේසි. ඒ කියන්නේ ඔයාලට හොරු බොරු නැතුව වංචාව නැතුව අනිවාර්යෙන් ඒ ටික අපේම කරගන්න පුළුවන්. ලංකාවේ හොරු අනන්තව ඉන්නවා. ඒ කියන්නේ සල්ලි දාපු ගමන් ඩිපොසිට් එක දාලා දෙන්නේ නැති කට්ටිය ඉන්නවා. කොච්චර චැට් කරත් වැඩක් නෑ. ඒ විදිහම තමයි ඇප් එක හරහා දැම්මත් හොරු ඉන්නවා, රිජෙක්ට් කරනවා. ඒ කියලා ඔයාලා මේ ඔය කට්ටියට හවු වෙන්න එපා. මම මේ ගේම් එක ප්ලේ කරන ගමන් තමයි කතා කරන්නේ. කතා කරන එකත් පැටලෙනවා, ලොස්ට් වෙනවා, ආයෙ ප්‍රොෆිට් වෙනවා. අවුලක් නෑ. මම ප්‍රොෆිට් එක තමයි කොහොමත් යන්නේ. මේ ප්‍රොෆිට් එක වෙච්ච ගමන් මං වීඩියෝ එක නතර කරනවා. මගේ ටාගට් එකක් තියෙනවනේ, ටාගට් එක නතර කරනවා. වීඩියෝ දාන්න ඕන හින්දා දාන්න ඉතින් මේ YouTube එකට. ඔයාලත් බලලා පොඩ්ඩක් ප්ලේ කරන්න. මේ ගේම් එක පොඩ්ඩක් හොඳයි. මම ගේම් එකේ නමත් ඩිස්ප්ලේ එක දාලා තියන්නම්. ඔයාලට ඒතර ගොඩක් ලේසි ටක් කරගන්න. අනිවාර්යෙන් දාලා තියෙනවා, අනිවාර්යෙන් බලන්න. අනිවාර්යෙන්ම මේ රෙජිස්ටර් වෙන්න නැති දන්නේ නැති කට්ටිය ඉන්නවා මගේ YouTube channel එකේ වීඩියෝ එක තියෙනවා. ඒක බලලා රෙජිස්ටර් වෙන්න පුළුවන් ඔයාලට. දන්නේ නැති කෙනෙක් ඉන්නවනම් මට මැසේජ් එකක් දාන්න, රෙෆර් ලින්ක් එක දාන්න. ඒ ලින්ක් එකෙන් ගිහිල්ලා මගේ ප්‍රොමෝ කෝඩ් එක රෙජිස්ටර් වුණා කියන්නේ ඔයාලට ලොකු වාසියක් තියෙනවා. ඒ කියන්නේ පළවෙනි ඩිපොසිට් එක දානවා නම් මගේ හරහා දානවා නම් පළවෙනි ඩිපොසිට් එක මං ඔයාලට ඒක පොඩි ගිෆ්ට් එකක් දෙනවා. ඒ 1000ක් දැම්මොත් එහෙම මං ඒ 1000ට පොඩි ගාණක් ඇඩ් කරලා ඔයාලට දාලා දෙනවා ඒ ඩිපොසිට් එක. මගෙන් පොඩි පොඩි වාසි ටිකක් ගන්න පුළුවන්. මං හරහා සල්ලි දාගන්න ගන්න කට්ටියට. ඒ හැමදේම කරනවා. මට මැසේජ් එකක් දාලා තියන්න WhatsApp එකට අනිවාර්යයෙන්ම. දැන් ප්‍රොෆිට් එකේ ඉන්නේ. දැන් බලමු මොකද වෙන්නේ කියලා ගේම් එක. ඒක සාමාන්‍යයෙන් ගත්තා. ඒ කියන්නේ මට සැකයක් තිබ්බ හින්දා මේ ගේම් එක ගත්තේ. මේක 40000ක් කළා මම නතර කරනවා. 40000ක් වෙච්ච ගමන් නතර කරනවා. 40000 තමයි මගේ ටාගට් එක බලමු. ඒ කියන්නේ 40000ක් වින් කරපු ගමන් නතර කරනවා. ඉස්සරහ ඩිස්ප්ලේ එකෙන් පෙන්නනවා 40000ක් විතර වින් කරොත් නතර කරනවා කියලා. මගේ ටාගට් එකක් තියෙනවා දවසට. කතා කරන්න බෑ, ඌර පොඩ්ඩක් පැටලෙනවා. ඔයාලා වෙනින්ම තමයි වීඩියෝ ගේන්නේ. ඔයාලා ලොස්ට් වෙන කට්ටිය අනිවාර්යෙන් බලලා සෙල්ලම් කරන්න. නොදන්න කට්ටිය වීඩියෝ එක ෂෙයා කරන්න. සෝරි. අද මං වීඩියෝ එක නතර කරනවා. එහෙනම් මං ගිහින් එන්නම්. අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු.